නුවරඑළිය ඉඳලා අඹේවෙල පැත්තට යද්දි දකින්න ලැබෙන කන්දේඇල ජලාශය. මෙතෙන්ට නුවරඑළිය ඉඳලා කිලෝමීටර් 10ක විතර දුරක් තියෙනවා. කඳු වැටි වලින් වටවුණු සුන්දර පරිසරයකයි පිහිටලා තියෙන්නේ කන්දේඇල ජලාශය. එක පැත්තකින් දකින්න තියෙන්නේ හග්ගල කන්ද, හග්ගල දැඩි රක්ෂිතය. අනික් පැත්තෙන් කොනිකල් කන්ද, ඒ වගේම මී පිරිමාන රක්ෂිතය. කන්දේල අධ්‍යාපනික වනාරණ තවත් පැත්තකින්. නුවරඑළිය අඹේවෙල හරහා හෝටන් තැන්නට යන පාර වැටලා තියෙන්නේ අඩි 460ක් දිගින් යුක්ත ජලාශය බැම්ම මතින්. කොනිකල් කන්දෙන් ගලාගෙන එන දිය දහරාවන් එකතු වෙනවා කන්දේඇල ජලාශයට. 1950 අවුරුද්දේ D.S.Senanayake අගමැතිතුමාගේ කාලෙදී මේ ජලාශය විවෘත කරලා තියෙන්නේ. ජලාශය ඉදිකිරීමේ ප්‍රධාන අරමුණ තමයි වැලිමඩ වගේ පහළ ප්‍රදේශවල ජනතාවට ජලය ලබා දීම. මේ වගේ ජලාශවල වැව්වල ගොඩක් පදින්න තියෙන මෝටර බෝට්ටු උනත් කන්දේඇල ජලාශයේ බෝට්ටු පැදලා වෙනස්ම අත්දැකීමක් ලබා ගන්න පුළුවන්. කන්දේඇලේදී මෝටර බෝට්ටු අධිවේගී බෝට්ටු පදින්නේ නැහැ. හබල් ගහලා පදින බෝට්ටු විදියටයි ඒවා හදලා තියෙන්නේ. සාමාන්‍ය බෝට්ටු ගමනකට රුපියල් 1500ක 2000ක මුදලක් අය කරනවා. යන දුර ප්‍රමාණය, ගත කරන කාලය, යන පිරිස ප්‍රමාණය අනුව අය කිරීම වෙනස් වෙනවා. බෝට්ටු පදවන අයත් එක්ක කතා කරලා Tamanට අවශ්‍ය විදියට ගමන සැලසුම් කරගන්න පුළුවන්. කන්දේඇලේදී පදින මේ බෝට්ටු වලට ස්ලීප් බෝට් එහෙමත් නැත්නම් සයිලන්ට් බෝට් කියලා කියනවා. ගගරි වගේ වගේ ഘോഷාකාරී ශබ්ද මොනවත්ම නැහැ කන්දේඇලේ බෝට්ටුවෙන් යද්දී. බොහොම නිහඬ බෝට්ටු ගමනක්. ගමන අතරේ ජලාශයේ ඉවුරේ මේ වගේ තැන්වලට බහින්නත් පුළුවන්. සමහර අය ආවම මේ වගේ තැන්වල ටිකක් නැවතිලා නිදහසේ කාලය ගත කරනවා. පරිසරයටත් හානියක් නොකර. ඈතින් පෙනෙනවා හග්ගල කන්ද. උලංග හඬත්, හබල් ගහද්දි වතුරින් නැගෙන හඬත්, වනාන්තරයෙන් ඇහෙන කුරුල්ලන්ගේ හඬත් එක්ක පරිසරය හොඳින්ම විඳ ගන්න පුළුවන් මේ ගමනේදී. කන්දේඇල ජලාශයේ මේ වගේ හබල් ගාන බෝට් විතරක් යන ප්‍රධාන හේතුවක් තමයි ජනතාව ප්‍රයෝජනයට ගන්න වතුර අපිරිසුදු වෙන එක වළක්වා ගැනීම. මෝටර් බෝට්ටු වලින් තෙල් ජලාශයට එකතු වෙලා වතුර අපිරිසුදු වෙනවා. උලංග තියෙන දවසට ටිකක් අපහසුයි මේ බෝට්ටු පදින්න. හබල් ගහද්දි සෑහෙන වෙහෙසක් දරන්න වෙනවා බෝට්ටුව හසුරව ගන්න.
උදේ කාලයේත් සවස් කාලයේත් ගොඩක් වෙලාවට කන්දේඇල ජලාශයේ අවට කඳු වැටි වගේම ජලාශයත් මීදුමෙන් වැහෙනවා. උදෑසන මීදුවෙන් වැහුණු කඳු වැටි වනාන්තරයේ අතරින් වැටෙන හිරු කිරණ පරිසරයට එක් කරන්නේ නෑම් සුන්දරත්වයක්. සවස් කාලයේ ඉර බැහැගෙන යද්දී කොනිකල් කන්ද පසුබිමේ ජලාශය වටා අපූර්ව සුන්දරත්වයක්ම වෙනවා. නිදහස් විවේකී පරිසරයක්.